අංගල්ල නගර සභාව. සර්වජන බලයට නගරාධිපතිකම ගියා වගේ සීට් එකක් තමයි තියෙන්නේ. ඡන්ද 177ට තමයි ඒ සීට් එක හම්බෙලා තියෙන්නේ. ඌ නගරාධිපති වගේ. ඌට වැඩේ කරකිව්ව හැකි ඕන අතක. පොර නැතුව ගානට දෙකට බෙදලා තියෙන්නේ. මොකද්ද කෙරෙන්න ඕන? අරයගේ ගහන ඉන්න බෑ ඉතින්. කෙරෙන්න මොකද්ද කියලා බලන්න. අරයගේ ගහන ඉන්න. ඕක තමයි ලංකාවේ පාර්ලිමේන්තුවේ ඔය රිෂාඩ් බදියුදීන්ලා එනකොට සර් කියලා නැගිටිනවලු. එකයි එකයි. ඒගොල්ලෝ මොකද්ද අර ගාමක බලයක් විදියට ක්‍රියාත්මක වෙන්නේ. තංගල්ල නගර සභාවේ මොන වැඩේ කරන්න ගියත් නයිහාමි මොකද කියන්නේ? නයිහාමි නයිහාමි අපි මේක නයිහාමි නටනවා. නයිහාමි ඔයා තරහයිද අපි මේක නයිහාමි කාලා කරන්න ඕන. නයිහාමිට බිත්තරයක් දුන්නොත් මේක කරනවා. අඩේ. ඒ කියන්නේ ලබන කාලේ මට තේරෙන්නේ නෑ පළාත් පාලන ආයතන නිවුස් ජෙනරේට් කරන තරමක්. කොටින්ම මං කියන්නේ පත්තර වලට එහෙම වෙනම පිටුවක් වෙන් කළක් ගන්න නෑ පළාත් පාලන ආදි කියලා මචං ඒ තරම් ආස. එක එක ප්ලැට්ෆෝම් වලින් පනවලා තියෙන අටෝ රාශියක් ලිමිට්ස් වලින් ගැලවිලා අන්ලිමිටඩ් ආතල් එකක් ගන්න. එන්න අපේ අන්ලිමිටඩ් අවකාශයට slvlog.live. අදම සබ්ස්ක්‍රයිබ් කරන්න..